දවසක් කියලා පිළිගන්නවා Green Arrow YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 13 ampere power line එකක් අපි කොහොමද wire කරගන්නේ කියන එක ගැන. ඉතින් මෙතනදී මෙතන තියෙන power line එකකින් තමයි අපි supply එක අරගෙන වෙනත් තැනකට power socket දෙයක් සවි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි කේබල් ටික අරන් යන්න මෙතනදී කේසින් එකක් බිත්තියේ සවි කරලා කේසින් එක ඇතුළත තමයි වයර් ටික අරන් යන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මම චාමර මල්සංක. ඉතින් අපි කතා කරමු කොහොමද වැඩේ වෙන්නේ කියන එක ගැන. ඉතින් මුලින්ම මතක් කරන්න ඕන ඔයාලා ගෙදරදී plug line එකක් වෙනස් කරගන්නවා නම් ඔයාලට ළඟම තියෙන plug එකකින් supply එක අරගන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන. ඒ supply එක ඇවිල්ලා තියෙන කේබල් එක වගේම ඒ supply එක සඳහා දාලා තියෙන breaker එකේ ampere ප්‍රමාණය කීයක් වෙනවද කියන එක ගැන. ඉතින් 104 කේබල් එකකින් power line එකක් ඇවිල්ලා තියෙනවා නම් එතනින් ඔයාලට අරගන්න පුළුවන්. හැබැයි පාවිච්චි කරන දේ ගැන සැලකිලිමත් වන්න ඕන. mobile phone එකක් TV එකක් වගේ පාවිච්චි කරනවා නම් එතනින් supply එක අරගත්තට ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාලා පාවිච්චි කරන්නේ AC එකක් එහෙමත් නැත්නම් වතුර මෝටර එකකට ෆ්‍රිජ් එකකට නැත්නම් හීටර් එකකට වගේ පාවිච්චි කරන්න ඔයාලා power line එක වෙන socket එකක් install කරගන්නවා නම් එතනින් supply එක ලබා ගන්න බෑ. මොකද ampere range එක වෙනස් වෙන නිසා එතනදී කේබල් එක දාලා තියෙන කේබල් එකට වඩා ampere ප්‍රමාණයක් අරගන්නවා නම් ඒක කිසිසේත්ම සුදුසු වන්නේ නැහැ. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ඔයාලා මතක තියාගන්න ඕන DB එකේ ඉඳලම wire line එක wire කරගන්න. ඉතින් පුංචි දෙයකට phone එක charge කරගන්න, රේඩියෝ එකක් පාවිච්චි කරන්න, TV එකකට use කරන්න වගේ නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ළඟ තියෙන plug line එකකින් 104 කේබල් එකක් පාවිච්චි කරලා ඒ වගේම earth එකකුත් දාන්න වගේ බලා ගන්න ඕනේ. ඉතින් ඒ වගේ දෙයකට use කරනවා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. එතනින් loop කරලා power line එක අපිට අදාළ ස්ථානයට කේබල් පාත් එක අරගෙන ඇවිල්ලා power socket එකක් install කරගන්න පුළුවන්. නමුත් ආපහු කියනවා ෆ්‍රිජ් එකකට වගේ ලොකෝ ampere ප්‍රමාණයක් අරගන්න දෙයක් පාවිච්චි කරනවා නම් 67 හෝ 53 කේබල් එකක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ. එතනදී ampere ප්‍රමාණය හුඟක් වැඩිපුර අදිනවා. ඉතින් ඒ නිසා එතනදී අපි plug line එකක් install කරගන්නවා නම් DB එකේ ඉඳලම supply එක ආපහු අලුතෙන්ම wire කරන් ඉන්න ඕනේ. ඉතින් මෙතනදී මම මේ supply එක අරගන්නේ fan එකක් වගේම mobile phone එක charge කරගන්න power line එකක් විදිහට power socket එකක් install කරගන්න. ඉතින් ඔයාලා මුලින් දැක්ක බිත්තියේ සවි කරලා තිබුණු power socket එකෙන් තමයි මම supply එක අරගන්නේ. ඉතින් එතන ප්‍රශ්නයක් නැහැ. 53 කේබල් එකකින් තමයි DB එකේ ඉඳලා supply line එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එතනින්ම මම loop කරලා මේ විදිහට කේසින් එකක් පාවිච්චි කරලා කේබල් පාත් එක ගෙනල්ලා මෙතනදී plug එක සම්බන්ධ කිරීමක් කරනවා. ඉතින් මෙතනදිත් ඔයාලා ගෙදර වගේ පාවිච්චි කරනවා නම් නිවසේ පාවිච්චි කරනවා නම් වග බලා ගන්න දාලා තියෙන බ්‍රේකර් එකේ ampere ප්‍රමාණය කීයක් වෙනවද කියන එක. ඉතින් බොහෝ දුරට ගෙවල් වල පාවිච්චි කරන්නේ ampere 6 10 වගේ බ්‍රේකර්ස් තමයි use කරන්නේ. ඉතින් මෙතනදී 53 කේබල් එකකට ampere 6 බ්‍රේකර් එකක් දාලා තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ampere 10 බ්‍රේකර් එකකට ඔයාලා මාරු කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි earth එකත් පාවිච්චි කරන්න අනිවාර්යෙන් මතක් කරලා earth කේබල් එකක් ගේන්න. මොකද earth එකෙන් තමයි අපේ ආරක්ෂාව සනාත කරන්නේ. මොකක් හරි fault එකකින් අපිට විදුලිය වැදීමක් සිද්ධ වුණොත් trip එක off කරන්නේ earth එක යොදලා තිබුණොත් පමණයි. ඉතින් ඔයාලා ගෙදරටත් අලුතෙන් plug එකක් ඕන නම් plug line එකක් ඕන නම් ඉතින් ඔයාලටත් පුළුවන් ළඟම තියෙන plug එකකින් supply එකක් wire කරගන්න. ඉතින් එතනදී මතක තියාගන්න ඕන ඔයාලා පාවිච්චි කරන්නේ plug එක කුමන ආකාරයේ වැඩක් ලබා ගැනීමටද කියන එක ගැන. ඉතින් ෆෝන් එකක් වගේ charge කරගන්න වගේ නම් කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් අයන් එකක්, ෆ්‍රිජ් එකක්, වතුර මෝටර එකක් වගේ පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා නම් මතක ඇතුව DB එකේ ඉඳලම කේබල් ටික වයර් කරගන්න සැලකිලිමත් වෙන්න ඕන. ඒක ඔබගේ ආරක්ෂාවට වගේම උපකරණ ආරක්ෂාව වලට ගොඩක් වැදගත් වෙනවා.
ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන අපි ඔෆිස් එකක තමයි මේ වැඩ කටයුතු කරගෙන යන්නේ. ඉතින් මෙතනදී මෙතන ප්ලග් එකක් සම්බන්ධ කරනවා බෝල් පෑන් එකක් සවි කර ගැනීම සඳහා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කේබල් ටික අපි පාවිච්චි කරනවා සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔයාලා මතක තියාගන්න කේබල් ටික සම්බන්ධ කරගන්නදී 5-3 කේබල් එකක් පාවිච්චි කරන්න 13 ඇම්පියර් ප්ලග් බේස් සඳහා. ඉතින් 1044 කේබල් එක ප්‍රශ්නයක් නැහැ. ෆෝන් එකක් වගේ charge කරගන්නවා නම් ඊට වඩා දෙයක් use කරනවා නම් අනිවාර්යෙන් 5-3 කේබල් එකක් හෝ 6-7 කේබල් එකක් use කරන්න. මොකද ඇම්පියර් රේන්ජ් එක වැඩිපුර ගන්න පුළුවන් 5-3-6-7 කේබල් වලින්. ඉතින් 1044 කේබල් වලින් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ ලයිටිං සඳහා පමණයි. ඉතින් මෙතනදී පාවිච්චි වෙන්නේ 2.5 සිංගල් කෝර් කේබල් එකක්. ඉතින් කේබල් අරගනිද්දී ඔයාලා මතක තියාගන්න කලර් දෙකකින් රතු පාටින් නිල් පාටින් කේබල් දෙක අරගන්න. ඒ වගේම earth එක කොළ පාටින් එන්නේ. earth කේබල් එකත් 2.5 කේබල් එකෙම අරගන්න. ඉතින් මෙතනින් මම කේබල් ටික මෙහෙම කේසින් එකේ දාලා වහනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදර මේ වගේ දෙයක් ඔයාලට අලුතෙන් ඕන නම් ඔයාලටම ලීසින් කරගන්න පුළුවන්. ඉතින් එහෙම කරනවා නම් අනිවාර්යෙන් බලන්න බ්‍රේකර් එකේ ඇම්පියර් ප්‍රමාණය ඔයාලගේ ඒ සර්කිට් එකට අදාළ ඇම්පියර් ප්‍රමාණය කීයක් තියෙනවද කියන එක. ඒ වගේම දාලා තියෙන කේබල් එකත් අනිවාර්යෙන් බලන්න. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඉලෙක්ට්‍රොනික ඉලෙක්ට්‍රිකල් වගේම එදිනදා ජීවිතයට අවශ්‍ය වෙන විවිධාකාරයේ වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එකතු වෙලා ඉන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන 13 ඇම්පියර් ප්ලග් එකක් තමයි පාවිච්චි කරන්නේ. මොකද 5 ඇම්පියර් ප්ලග් දැන් වෙළඳපොලේ මිලදී ගන්න නැහැ. ඉතින් 13 ඇම්පියර් එක ගැන කියනවා නම් ඉතින් අපි ප්ලග් টොප් එකක් පාවිච්චි කරනවා මෙතනින් සප්ලයි එක එළියට ගන්න. ඉතින් ප්ලග් টොප් එකේ පියුස් එකක් තියෙනවා. වැඩිපුර ඇම්පියර් රේන්ජ් එකක් අදිනවා නම් අනිවාර්යෙන් පියුස් එක පිච්චිලා යනවා. ඉතින් අපිට එතකොට අපේ උපකරණවල ආරක්ෂාව ගැන වැඩිපුර හිතන්න දෙයක් නැහැ. මොකද උපකරණය වැඩිපුර ඇම්පියර් ප්‍රමාණයක් අදිනවා නම් අනිවාර්යෙන් පියුස් එක පිච්චිලා යනවා. ඉතින් මෙතනදී නිව්ට්‍රල් එක වගේම ලයිව් එක අනිවාර්යෙන් ප්ලග් එකේ සඳහන් කරලා තියෙනවා අපි සප්ලයි එක ලබා දෙන්න ඕන ආකාරය. එහි සඳහන් කරලා තියෙනවා L නිව්ට්‍රල් E අකුර විදියට සඳහන් කරලා තියෙනවා. ඉතින් නිව්ට්‍රල් එකට නිල් පාට වයර් එකත් E අකුර සඳහන් කරලා තියෙන ස්ථානයට කොළ පාට වයර් එකත් ඒ වගේම L අකුර සඳහන් කරලා තියෙන ස්ථානයට රතු පාට වයර් එකත් සම්බන්ධ කරගන්න මතක තියාගන්න ඕනේ. ඉතින් තවත් වැදගත් කාරණාවක් කියනවා නම් අනිවාර්යෙන් ඔයාලා මේ වගේ දෙයක් කරනවා නම් ඔයාලගේ ආරක්ෂාව පිළිබඳව අනිවාර්යෙන් සැලකිලිමත් විය යුතුයි. මොකද විදුලියත් එක්ක අපි වැඩ කරද්දී අනිවාර්යෙන් අපේ ආරක්ෂාව ගැන දෙපාරක් අනිවාර්යෙන් හිතන්න ඕනේ. මොකද විදුලි සැර වැදිද්දී ට්‍රිප් ස්විච් එක නිසියාකාරව ක්‍රියාත්මක නොවුනොත් අපේ ජීවිතයේ අවසන් වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් එතනදී ඔයාලගේ ආරක්ෂාව ගැන දෙපාරක් හිතන්න. ඉතින් මෙතනදී මම බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකකින් ඔයාලට මේ දවස්වල බඩු මිලත් ගොඩක් ගණන්. ඉතින් ඒ වගේම ඔයාලට ඉක්මනට මේ වගේ දෙයක් කරගන්න ඕන නම් පමණක් මේ වගේ දෙයක් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් පළපුරුදු විදුලි කාර්මිකයෙක් ලවා ඔයාලට පුළුවන් ප්ලග් ලයින් එකක් ලයිටින් පොයින්ට් ඔබට අවශ්‍ය කරන සියලුම විදුලි සේවාවන් සිද්ධ කරගන්න. ඉතින් සාමාන්‍ය දැනීමක් තියෙන කෙනෙක් නම් පමණක් මේ වගේ දෙයක් සිද්ධ කරන්න. ඉතින් මේ වගේ දෙයක් කරනවා නම් අනිවාර්යෙන් ඔයාලගේ පවර් ලයින් එක ඕෆ් කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම කේසින් එකක් පාවිච්චි කරලා කේබල් ටික අතන ඔයාලා දැක්ක ප්ලග් එකකින් තමයි සප්ලයි කරන් තියෙන්නේ. ඉතින් මෙතනත් ප්ලග් එකක් සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම කේසින් එකක් කරා දිගටම ඇවිල්ලා තවත් 13 ඇම්පියර් ප්ලග් දෙකකට සප්ලයි අරගෙන තියෙනවා. ඉතින් මතක් කරනවා Green Arrow channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. සුබ දවසක්.